යාළුවනි මෙන්න මෙහෙම මැග්නට් එකක් අරගෙන මේක බිම අතුල්ලන්න ඕනේ. එතකොට මැග්නට් ගල් මේ කාන්දමේ ඇලෙනවා. යාළුවනි මෙන්න මෙහෙම අපිට ඕනේ ලොකු හිල් තියෙන පෙරේලකුයි පොඩි හිල් තියෙන පෙරේලකුයි. ලොකු හිල් තියෙන පෙරේලේ උඩින් තියාගන්නවා. අපි මැග්නට් එකට දාපු වැලි ටික ඊපස්සේ මේකේ දානවා. එහෙම දැම්මට පස්සේ යාළුවනි මෙහෙම දැම්මට පස්සේ ඒක මැග්නට් එක අතින් තියනවා. තියලා මෙහෙම කරනවා. යාළුවනි ඊට පස්සේ මේ ලොකු කිල් තියෙන පෙරේලට මෙහෙම හොල්ලනවා. හොල්ලලා දැන් මෙතන තියෙනවා ලොකු ගල් ටික සාමාන්‍ය ගල් පොඩිම ගල්. හරිද යාළුවනි? යාළුවනි දැන් මම මේ මැදම ගල් ටිකේ පොඩි ගල් ටික මේකට හරනවා. යාළුවනි දැන් අපි සාමාන්‍ය ගල් ටික අයින් කරගන්නවා. අයින් කරගෙන අපි මේ කුඩු ටික මේ භාජනයට දාගන්නවා. යාළුවනි දැන් අපි සාමාන්‍ය ටික කොලයකට දාගෙන භාජනයකට දාගමු. යාළුවනි දැන් අපි ලොකුම ගල් ටිකක් ඒකට දාගන්නවා. දාගෙන ඒ ටිකත් භාජනයකට දාගන්නවා. යාළුවනි දැන් මේ කාන්දම අරගෙන අපි මේ කාන්දම මේ බෝඩ් එක යටින් තියනවා. තියලා මේකට මේ වැල් ටික හලා ගන්නවා. හලාගෙන යාළුවනි මම දැන් ඔයාලට පෙන්නන්නම් ඒ ක්‍රියා කරන විදිය. දැක්කද යාළුවනි මේ ක්‍රියා කරන විදිය? දැක්කද යාළුවනි මේ මැග්නට් ටික මේ මැග්නට් ගල් ටික ක්‍රියා කරන විදිහ? යාළුවනි දැන් අපි බලමු මේ මීඩියම් ගල් ටික වැඩ ගන්න විදිය. දැක්කද යාළුවනි මේ මීඩියම් ගල් ටික වැඩ කරපු විදිහ?
යාළුවනේ දැන් අපි බලමු ලොකුම ගල් ටික ක්‍රියා කරන විදිහ. දැක්කද යාළුවනේ ලොකුම ගල් ටික ක්‍රියා කරපු විදිහ. යාළුවනේ ඔයාලා දැක්ක නේද මේ මැට්ටන් එකෙන් රටා මැප් විදිහ. යාළුවනේ වීඩියෝ එක හොදන්න ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න මං ඉල්ලන්නම්.